අද අපි කතා කරන්න යන්නේ Horizon Memory Craft Genome Embroidering Machine එක ගැන. ඉතින් ඇත්තටම මේක ලෝකයේ පුරාම තමන්ගේ ඇඳුම් මහන මෝස්තර නිර්මාණය කරන අයගේ හීනයක් කිව්වොත් හරියටම හරි. අපිට ඕන අපේ හිතේ තියෙන ඕන මෝස්තරයක් රටාවක් රෙද්දක් උඩට අරගන්න බොහොම පහසුවෙන් මේ මැෂින් එකෙන් පුළුවන්. අපිට මැෂින් එකත් එක්ක වැඩ කරන්න ටච් පැනල් එකක් තියෙනවා. ෆෝන් එක ඩිස්ප්ලේ එකක් වගේ. ඒක ටැබ් එකක් සයිස් එකටම ලොකු ඩිස්ප්ලේ එකක්. ඒ හරහා තමයි අපි මැෂින් එකට විධානයන් දෙන්නේ. එම්බ්‍රොයිඩරින් කරන්න සයිස් 5ක ප්‍රේම් 5ක් මේ මැෂින් එකත් එක්ක හම් වෙනවා. දැන් ඔබට පේන්නේ මේ මැෂින් එකේ ඩිස්ප්ලේ එක. අපිට මැෂින් එකේ තියෙන මෝස්තර වගේම අපිට පිටතින් දෙන අපි නිර්මාණය කරන මෝස්තරයක් වුණත් පහසුවෙන් මේ මැෂින් එකෙන් මහ ගන්න පුළුවන්. විශාල ප්‍රමාණයේ පැඩල් එකක් සහ ඒකත් එක්කම ත්‍රෙඩ් ටිමර් එකටත් ස්විච් එකක් තියෙනවා. මේකේ ලයිට් එක බොහොම විශේෂයි. අපිට ඕන විදිහට හරවන්නත් ඇස් වලට කරදරයක් වෙන්නේ නැති විදිහට නිර්මාණය කරලා තියෙනවා. සයිස් 5කින් ෆ්‍රේම් 5ක්, ඒ වගේම ලොකු බෙඩ් එකක්, නූල් දාන්න බොහොම පහසුවෙන් කරගන්න පුළුවන් විදිහට හදපු සැකැස්මක්, බොබින් නොතන්නත්, ඒ වගේම බොබින් නොතනකොට එතනින්ම නූල කපා ගන්නත්, බොබින් නොතල ඉවර වෙලා නූල කපන්නත් මේ මැෂින් එකෙන්ම පුළුවන්. මේක නිර්මාණය කරනකොට හැම දෙයක්ම හදලා තියෙන්නේ පාවිච්චි කරන කෙනාට බොහොම පහසුවෙන් තමන්ගේ කාර්යයන් කරගන්න. අපිට ටැග් කරන එකත් ස්විච් එකක් ඔබලා කරන්න පුළුවන්. ඒ වගේම මේකේ ටිමර් එකක් තියෙනවා. ඔටෝමැටිකලි නූල කැපෙනවා. අපි රෙද්ද එළියට ගන්නකොටම අපිට නූල කපලම එළියට ගන්න පුළුවන්. මේකේ පුට් එක උස්සන්න, පුට් එක පාත් කරන්න, මේ හැම දෙයක්ම අපිට ස්විච් වලින්ම තමයි කරන්න තියන්නේ. අවශ්‍ය නම් කෙනෙකුට අතින් කරන්න හෑන්ඩ් ලිෆ්ටර් එකක් තියෙනවා. බොහොම සුමට විදිහට ඉන්දිකටුව පහතට ගන්න එක, ඉහළට ගන්න එක කරන්නත් පුළුවන්. පුට් එක උස්සන එක පාත් කරන එකත් බොහොම පහසුවෙන් කරන්න පුළුවන්. ඒ වගේම මේකේ වෝකින් පුට් තියෙනවා, ඔටෝමැටික් ට්‍රේඩර් තියෙනවා. නැවතත් අර ලස්සන ලයිට් එක, මැග්නිෆයින් ග්ලාස් එකක් තියෙනවා. රේට් එක උනත් බොහොම පහසුවෙන් ගලවන්න හයි කරන්න පුළුවන්. වෝකින් පුට් තියෙන නිසා හොඳට ලස්සනට මහ ගන්න පුළුවන්. කකුලෙන් පුට් එක උස්සන්නත් පුළුවන්. නූල් දාන විදිහත් බොහොම පහසුයි. කෙනෙකුට පැටලෙන්නේ නැතුව කරගන්න පුළුවන් විදිහට නිර්මාණය කරලා තියෙනවා. ටේක් අප් ලිවර් එක තියෙන විදිහ හිතා ගන්නවත් බෑ. අපිට වැඩ කරන ගමන් වුණත් ස්පීඩ් එක අඩු වැඩි කරගන්න පුළුවන්. හසුරවන්න අමාරු තැනකදී මේක ලොකු පහසුවක් වෙනවා. ඩබල් නීඩල් පාවිච්චි කරනකොට වෙනම ඒ වෙලාවට හයි කරගන්න ත්‍රෙඩ් හෝල්ඩර් එකක් වෙනම මැෂින් එකත් එක්කම හම්බ වෙනවා. ඒකත් බොහොම පහසුවෙන් හයි කරගන්න වගේම නිරවුල් විදිහට වැඩ කරනවා. ස්ටොප් මෝෂන් ඔප්ෂන් එක මේකේ අපිට ටච් පෑඩ් එක හරහා තමයි ඔන් ඔෆ් කරන්න තියෙන්නේ. බොබින් නොතනකොට මේ මැෂින් එකේදී මැෂින් එකේ අනිත් දේවල් වැඩ කරන්නේ නවත්තලා බොබින් එක විතරක් දුවන්න පුළුවන්. නූල දාලා අපිට එතනදිම වැඩිපුර තියෙන නූලේ කොටස කපලා ඉවත් කරන්නත් පුළුවන්. ට්‍රේඩර් එක බොහොම සියුම් විදිහට වැඩ කරනවා. ඒක ලොකු පහසුවක්. අපිට මෝස්තර සීරු මාරු කරන එකත් මේකේ ටච් ස්ක්‍රීන් එක හරහා තමයි කරන්න තියෙන්නේ. නූල් පළල වැඩි කරන්න, නූල් ලං කරන්න, ඈඩ් කරන්න, සික්සැක් පළල අඩු වැඩි කරන්න, නූල් වල ටෙන්ෂන් එක හදන්න, මේ හැමදේම අපිට ඩිස්ප්ලේ එක හරහා කරන්න පුළුවන්. මේකත් එක්ක ඒකට අවශ්‍ය
පුට්ටු වර්ග ටිකක් ලැබෙනවා. බටන් හෝල් පුට් එකකුත් ලැබෙනවා. ඒ වගේම තමයි අපිට ටැබ් එකකින් කම්පියුටර් එකකින් මේ මැෂින් එකත් එක්ක සම්බන්ධ වෙලා අපි නිර්මාණය කරන මෝස්තරයක් මැෂින් එකට දීලා පහසුවෙන් මහගන්න පුළුවන්. මැෂින් එකත් එක්ක එනකොටම ඉන්බිල්ට් මෝස්තර ප්‍රමාණයකුත් තියෙනවා. ඊට අමතරව අපිට ඡායාරූපයක් වුණත් මේ මැෂින් එක හරහා එම්බ්‍රොයිඩරින් කරලා එළියට ගන්න පුළුවන්. ඇත්තටම ඉතින් මේ මැෂින් එකේ ප්‍රයිස් එක නම් ගොඩාක් වැඩි. $7,800ක් විතර වෙනවා. ඒක නම් අපිට හීනයක්ම තමයි.